සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකට. ඉතින් ඔන්න අදත් ටෙක් සිංහල වීඩියෝ සීරීස් එකෙන් අලුත්ම එපිසෝඩ් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ටෙක් සිංහල කියන්නේ CREATIVEARTLK YouTube channel එකෙන් අරන් එන තවත් එක වීඩියෝ සීරීස් එකක්. ඉතින් මේකෙන් ප්‍රධාන වශයෙන්ම කරන්නේ software reviews, ඒ වගේම gadget reviews, මේ වගේ දේවල් තමයි මම මේ සීරීස් එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ඔයාට YouTube channel එකක් තියෙනවා නම් ඔයාගේ YouTube channel එකේ subscribe count එක, view count එක ඔයාගේ desktop එකට ගන්න කොහොමද, නැත්නම් desktop එකේ widget එකක් විදියට display වෙන විදියට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක ගොඩක් interesting topic එකක්. මොකද එතකොට ඔයාගේ channel එකේ ඇතුළට යන්න අවශ්‍ය නැහැ subscribe count එක, view count එක බලන්න. ඔයා desktop එකේ වැඩ කර කර ඉද්දිම ඔයාට desktop එකේ පැත්තකින් ඔයාගේ මේ දේවල් ටික display වෙන නිසා. ඉතින් මේක ගොඩක් ලේසි ක්‍රමයකට කරගන්න තියෙන. ඉතින් අපි බලමු වැඩි කතා නැතුව මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදි වීඩියෝස් බලන්න ආසයි නම් තව දුරටත් subscribe කරලා එකතු වෙන්න දැන්මම මේ වීඩියෝ එක බලන්න කලින්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද එපිසෝඩ් එකට. මම sgfernandez. ඉතින් මේ වැඩේ අද මම කරන්න යන්නේ ඔයාලා ගොඩක් දන්න software එකක් use කරලා. ඒ තමයි Rainmeter. මේ software එකෙන් අපිට පුළුවන් computer එකේ desktop එකට එක widgets add කරගන්න, clock widgets ඒ වගේම අපේ hard drive එකේ spaces පෙන්නන widgets add කරගන්න පුළුවන්. මේ වගේ ගොඩක් options මේ software එකේ තියෙනවා. නමුත් මේ software එක use කරන ගොඩක් දෙනෙක් කියන කතාවක් තමයි මේ software එකට ගොඩක් RAM එක අදිනවා සහ computer එක slow වෙනවා කියලා. නමුත් මම පෞද්ගලිකව Rainmeter එකේ widgets මම use කරන්නේ නැහැ. මම මේ subscribe count එක විතරයි මම මේකේ widget එකක් විදිහට use කරන්නේ. ඉතින් subscribe count එක විතරක් ඔයා use කරනවා නම් ඔයාට කිසිම ප්‍රශ්නයක් එන්නේ නැහැ. හැබැයි මම වග කියන්නේ නැහැ අනිත් widgets පාවිච්චි කළා වගේ computer එක slow වුණොත්. හරි, මේ වැඩේට මුලින්ම මම දෙන Rainmeter version එක ඔයා install කරගන්න. ඔයාගේ Rainmeter software එක දැනටමත් computer එකේ තියෙනවා නම් අත්හදා බලන්න මේ වැඩේ හරියනවද කියලා. ඔයා ළඟ තියෙන Rainmeter version එකෙන් මේ වැඩේ හරි ගියේ නැත්නම් මම description area එකේ දීලා තියෙනවා Rainmeter එකක් සහ මේකට අවශ්‍ය සියලුම file ටික subscribe desktop widget කියලා එක download කරගන්න. මුලින්ම ඒක download කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදියට zip file එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපි මුලින්ම unzip කරගන්න ඕන. මම මේක right click කරලා මම use කරන්නේ 7zip කියන software එක. මොකද මේ software එක ගොඩක් lazy සහ errors එන්නේ නැහැ අපි zip file එකක් unzip කරද්දි. මම මේක මෙන්න මේ විදියට unzip කරගන්නවා. unzip කරගත්තට පස්සේ මට මෙන්න මේ විදිහේ ෆෝල්ඩර් එකක් බලා ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ මම කරන්නේ මෙතන subscribe desktop widget කියන එක double click කරනවා. ඒ කියන්නේ මම unzip කරපු ෆෝල්ඩර් එක. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Rainmeter software එක. මම මේක double click කරලා installation එක start කරනවා. ඊට පස්සේ language එක තෝරලා මේක okay කරනවා. ඊට පස්සේ standard installation කියන එක දාලා මම මේ window එකත් next කරනවා. ඉතින් මේක 아무තු දෙයක් නෙවෙයි. සාමාන්‍ය software එකක් install කරගන්න විදිහටම අපිට මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන run Rainmeter කියන එක ටික් එක on කරලා මම මේක finish කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් Rainmeter එක ප්‍රධාන වශයෙන්ම run වෙනවා. සහ Rainmeter එක start උනේ ගමන්ම අපිට මේ විදිහේ widgets කිහිපයක් දෙනවා. අපිට පුළුවන් මේ widgets වලට කැමති නම් මේවා තියාගන්න, නැත්නම් මේවා remove කරලා දාන්න පුළුවන්. ඉතින් මේ widget අයින් කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ widget එක උඩ right click කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් unload skin කියලා option එකක් තියෙනවා. මම මේක press කරනවා. මම ඒ විදිහටම මේ skin ටිකත් unload කරගන්නවා. මොකද මට මේවා අවශ්‍ය නැති හින්දා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ Rainmeter software එක open කරගන්න එක. Rainmeter software එක අපේ task bar එකේ මෙන්න මේ විදිහට display වෙනවා බලා ගන්න පුළුවන්. සමහර විට ඔයාගේ මෙන්න මේ පිට area එකකින් තියෙන්න පුළුවන්. ඉතින් මගේ icons වැඩි නිසා මේ විදිහට drop down එකට ගිහිලා තියෙනවා. ඊට පස්සේ මම මේක double click කරනවා. ඉතින් double click කරාට පස්සේ අපිට මේ විදිහට Rainmeter software එක බලා ගන්න පුළුවන්. සහ තව විශේෂ දෙයක් කියන්න ඕන, මම task bar එක මේ විදිහට උඩින් දාගෙන තියෙන නිසා තමයි මම මේ විදිහට උඩින් access කරේ. සාමාන්‍යයෙන් ඔයාගේ task bar එක තියෙන්නේ පහතින් නම් පහතින් තමයි මේ වැඩේ කරගන්න ඕන. හරි, මේ විදිහට Rainmeter setup එක open වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන folder එකක් තියෙනවා. මේ තියෙන්නේ අපිට දැනට default දීලා තියෙන widgets. මේ widgets අපිට click කරලා අපිට පුළුවන් අපේ desktop එකට load කරගන්න. ඒකට කරන්න තියෙන්නේ මේ clock එක මම උදාහරණයකට ගන්න. clock එක select කරලා මෙතනින් load කරාට පස්සේ ඔයාලට පේනවා ඇති desktop එකේ අපේ clock widget එක load වුණා. මට මේක අවශ්‍ය නැහැ. මම මේක නැවතත් unload කරගන්නවා. හරි, ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ skin list එකට අපේ subscribe count widget එක නැත්නම් skin එක add කරගන්න ඕනේ. ඒකට මොකක්ද කරන්නේ? මම මුලින්ම මගේ මේ default widgets ටික close කරගන්නවා. නැත්නම් drop down එක select කරලා close කරගන්නවා.
ඊට පස්සේ මම යනවා නැවතත් මම අන්සිප් කරපු ෆෝල්ඩර් එකට. ඔයාලට පේනවා ඇති රේන් මීටර් software එකට අමතරව මෙතන තියෙනවා subscribe widget කියලා ෆෝල්ඩර් එකක්. මේක ඩබල් ක්ලික් කරන්න. subscribe widget ෆෝල්ඩර් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති white is status by කියලා මෙතන ෆෝල්ඩර් එකක් තියෙනවා. මේක right click කරන්න. right click කළා ඔයාලට කරන්න තියෙන්නේ copy කරගන්න. ඊට පස්සේ මම යනවා document වලට. ඔයාලට පුළුවන් මේ පැත්තෙන්ම document එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති rain meter කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. මම මේක ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති skins කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. මේකත් ඩබල් ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අතන copy කරගත්ත ෆෝල්ඩර් එක මෙතන right click කරලා paste කරන එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ window එක minimize කරන්න හෝ cancel කරන්න. ඊට පස්සේ මම නැවතත් rain meter software එකට එනවා. ඔයාලට පේනවා ඇති මෙතන කිසිම දෙයක් තාම update වෙලා නැහැ. ඉතින් අප්ඩේට් කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙතන refresh all කියන එක press කරන්න. දැන් ඔයාලට පේනවා ඇති අපේ අර ෆෝල්ඩර් එක මෙතන ඇපිය වුණා. ඊට පස්සේ මම මෙන්න මෙතන පොඩියට තියෙන drop down එක select කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති DB කියලා එක ෆෝල්ඩර් එකකුත් ඒ වගේම subscribers කියලා එක ෆෝල්ඩර් එකකුත් තියෙනවා. මම මෙතන subscribers කියන ෆෝල්ඩර් එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති skin file එකක් තියෙනවා. මම මේක එකපාරක් select කරනවා. එකපාරක් select කළා මේ window එකේ ඔයාලට මෙතන පේනවා ඇති edit කියලා option එකක් තියෙනවා. මම මේක select කරනවා. ඊට පස්සේ ප්‍රධාන වශයෙන් අපිට මේ විදියට text document එකක් open වෙනවා. text document එක මේ විදියට open වුණාට පස්සේ ඔයාලට පේනවා ඇති variables කියලා category එකක් තියෙනවා සහ ඊට පහතින් ඔයාලට මෙතන පේනවා ඇති channel කියලා text එකක් තියෙනවා. channel කියන text එකට ඉස්සරහින් සමාන ලකුණක් තියෙනවා සහ ඊටත් ඉස්සරහින් ඔයාලට පේනවා ඇති URL එකක් තියෙනවා නැත්නම් web address එකක් තියෙනවා. ඉතින් මේ address එක තමයි ප්‍රධාන වශයෙන් අපිට replace කරන්න තියෙන්නේ. ඉතින් ඒක නිසා මම මුලින්ම කරන්නේ මේ web address එකේ අගට යනවා. අගට ගිහිල්ලා මේක highlight කරනවා මේ විදිහට highlight කරලා මෙන්න මෙතනට එනකන් H එක ළඟට එනකන් backspace press කරලා delete කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ Chrome web browser එකෙන් මගේ YouTube channel එක open කරගන්නවා. මතක තියාගන්න ඔයාගේ normal YouTube URL එක නෙවෙයි එතනට paste කරන්න ඕන. ඔයාගේ channel එකේ about section එකට යන්න ඕන. මතක ඇතුව about section එක select කරන්න. ඊට පස්සේ ඔයාගේ URL එක මෙන්න මෙතනින් copy කරගන්න. ඒකට කරන්න තියෙන්නේ මේක select කරලා මේ විදිහට නැත්නම් control A press කරන්න පුළුවන් මෙතන cursor එක තියලා ඊට පස්සේ control C press කරලා copy කරගන්න නැත්නම් මේ විදිහට right click කරලා ඔයාලට පුළුවන් copy කරගන්න ඊට පස්සේ මම යනවා නැවතත් මගේ text document එකට ගිහිල්ලා මෙතන channel කියන එක ඉස්සරහින් ඔයාලට පේනවා ඇති සමාන ලකුණ තියෙනවා ඒක ඉස්සරහින් මම mouse එක එකපාරක් select කරලා මගේ link එක paste කරගන්නවා ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මේ document එක save කරගන්න අවශ්‍යයි ඒකට මම කරන්නේ file වලට යනවා file වලට ගිහිල්ලා ඔයාලට මෙතන පේනවා ඇති save කියන option එක මම මේක select කරනවා ඊට පස්සේ මේ window එක close කරනවා ඊට පස්සේ මම Chrome එකත් minimize කරගන්නවා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ subscribers කියන එක select කරන්න එකපාරක් select කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති load කියලා button එකක් තියෙනවා ඒ වගේම තමයි මෙතන edit කියන button එකෙන් තමයි අපි කලින් text document එක edit කරගත්තේ මම මෙන්න මේ load කියන button එක එකපාරක් press කරනවා එකපාරක් press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති desktop එකේ appear වෙනවා අපේ subscribe count එක ඒ වගේම අපේ channel එකේ නම ඒ වගේම අපේ channel එකේ views ප්‍රමාණය. ඉතින් මම මුලින්ම මගේ task bar එක ටිකක් පහතට ගෙනියනවා මොකද මේ වැඩේ කරගන්න ලේසි වෙන්න. ඊට පස්සේ අපිට අවශ්‍යයි මේ subscribe count එක සහ අපේ channel එකේ නම අපිට ඕන තැනින් position කරගන්න. සාමාන්‍ය විදිහට මම මේ නම උඩින් select කරලා drag කරාම කිසි දෙයක් වෙන්නේ නැහැ. මේ widget එක lock වෙලා තියෙන්නේ. ඉතින් මේ widget එක අපිට ඕන තැනට move කරන්න නම් අපිට කරන්න තියෙන්නේ අපේ නැවතත් rain meter setup එකට ඇවිල්ලා ඔයාලට පේනවා ඇති මෙතන draggable කියලා option එකක් තියෙනවා මේක select කරන්න select කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ widget එක කැමති තැනකට move කරගන්න ඔයාගේ screen එකේ ඕනම තැනකට මම මෙන්න මෙතනට ගේනවා ඊට පස්සේ මගේ task bar එකත් නැවත තිබ්බ විදිහටම හදනවා එතන lock කරලා ඒ වගේම තමයි ඔයාලට මෙතන පේනවා ඇති save position කියලා ටික් එකක් මම on කරලා තියෙනවා මතක ඇතුව ඒ ටික් එක on කරන්න ඒ ටික් එක on නොකරොත් බැරි වෙලාවත් ඔයා computer එක restart කරලා නැවත log වෙද්දි නැවතත් මේ ඔයා position කරපු subscribe count widget එක නැවතත් load දුන තැනටම යනවා. ඉතින් ඒක නිසා මෙතන save position කියන එක අනිවාර්යෙන්ම select කරන්න. එතකොට ඔයා දෙන position එකේ ඒක automatically save වෙලා දිගටම එතන තියෙනවා. හරි මම හැම දෙයක්ම හදාගෙන ඉවරයි. මේ විදියට හැම දෙයක්ම හදාගෙන මම rain meter
Meter application එක close කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ YouTube channel එකේ subscribe count එක ඔයාගේ channel එකේ නම view count එක මේ දේවල් desktop එකේ widget එකක් විදිහට add කරගන්න. ඉතින් මේ දේ add කරගත්තාම channel එක ඇතුළට යන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් එදිනෙදා computer එකේ වැඩ කරන ගමන්ම desktop එකෙන්ම ඔයාගේ view count එක subscribe count එක ගැන දැනුවත් වෙන්න. ඉතින් මේ විදිහේ videos සහ video editing, Photoshop, YouTube ගැන software reviews මේ වගේ content ගොඩක් දැනටමත් අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඔයාට ඒ videos දිගින් දිගටම බලන්න ආසයි නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් විශේෂයෙන්ම මතක් කරනවා ගොඩක් ස්තුතිවන්ත වෙනවා Patreon එකෙන් CREATIVEARTLK YouTube channel එකට support කරන අපේ හැමෝටම සහ ඔයාට channel එකට support කරන්න ආසාවක් තියෙනවා නම් Patreon එකට join වෙන්න patreon.com/creativeartlk කියන link එකට පිවිසෙන්න සහ මම description එකේ හැම link එකක්ම සඳහන් කරලා තියෙනවා සහ මේ software download link හැම දෙයක්ම description එකේ තියෙනවා. ඉතින් description එකෙන් හැම දෙයක්ම බලන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම SG Fernandez. සුබ දවසක්.